2028 A level physics අලුත් පන්ති අපි පන්ති ආරම්භ කරන්න යොදාගෙන තියෙනවා මාර්තු 7 සෙනසුරාදා. මාර්තු 7 සෙනසුරාදා උදේ 8:15 ඉඳන් 12 වෙනකන් හොරණ පන්තිය තියෙනවා. හොරණ ස්කයි සෝන් මැක්ස් ආයතනයේ තියෙන්නේ තක්ෂිලා මධ්‍ය විද්‍යාලය ඉස්සරහ පිට. එතකොට එදාම හවස මාර්තු 7 වෙනිදාම හවස 1:15 ඉඳන් 5 වෙනකන් කළුතර සිසෙන්කෝ ආයතනයේ අපේ 2028 අලුත් පන්තිය ෆිසික්ස් පන්තිය පටන් ගන්නවා. කළුතර සිසෙන්කෝ ආයතනයේ තියෙන රිච් ලුක් එකට එහා පැත්තේ කමර්ෂල් බැංක් එකේ තුන්වෙනි තට්ටුවේ ස්කයි සෝන් මැක්ස් එක තියෙන්නේ තක්ෂිලා මධ්‍ය විද්‍යාලයේ ඉස්සරහා මල්වැන්න ෆුඩ් සිටි එකයි හර්කියුලිස් ටේලර්ස් එකයි අතර මැදි බිල්ඩින් එකේ දෙවනි තට්ටුවේ තියෙන්නේ. හරි. එහෙනම් 2028 ඒ ලෙවල් කරන ඔයගොල්ලෝ අනිවාර්යෙන් මාර්තු 7 සෙනසුරාදා හොරණට ආසන්න කට්ටිය හොරණ ස්කයි සෝන් එකට එන්න, ස්කයි සෝන් මැක්ස් එකට. කළුතර ආසන්න කට්ටිය හවස 1:15ට කළුතර සිසෙන්කෝ ආයතනයට එන්න. හරි. බොහොම ස්තුතියි හැමෝටම එච්චරයි..